කතා කරන්න යන්නේ database management system එකේ 50 වෙනි section එක ගැන. ඉතින් 50 වෙනි එකේ තියෙන්නේ අපේ රණවීම ස්කූල් එක ගැනමයි. ඉතින් මේක අපිට කියනවා after installing the operating system on the computer, the software was reinstalled. The all previous data needs to be restored in the database. To do this, use the previous created Runaway School DB backup file. Create the required to restore query. අපිට මෙතනින් කියන්නේ මේ අපේ කලින් බැකප් කරපු එක මෙතනින් රීස්ටෝර් කරන්න කියලා. ඊට කලින් අපි මෙතනින් අපේ මේ දින ටේබල්ස් ටික මෙතනින් අපි අයින් කරගනිමු. එතකොට අපිට පුළුවන් මෙතනින් ගිහිල්ලා මේ විදිහට මේවා ටික ඩ්‍රොප් කරගන්න. ඊට පස්සේ ඩ්‍රොප් කරලා පස්සේ මේ විදිහට තමයි අපිට පේන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් අපේ command prompt එකට යන්න. command prompt එක මේ විදිහට open කරගෙන අපිට තියෙන්නේ අපේ MySQL එකේ path එකට යන්න. MySQL server එකේ path එකට යන්න. MySQL file C program file MySQL server 8.0 bin එකට යන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙතනින් පුළුවන් MySQL කියලා දීලා මෙතනින් අපිට පුළුවන් මෙතනින් MySQL කියලා දීලා මෙතනින් user name එක root කියලා දෙන්න. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් password එකක් ඉල්ල ගන්න කියලා කියන්න. ඊළඟට අපිට පුළුවන් අපිට කියන්න ඕනේ run bim school db කියන එකට දෙන්න කියලා අපේ මේ සිම්බල් එක දාලා අපේ දෙන්න ඕනේ අපේ පාත් එක අපේ තියෙන මෙතන බැකප් එක තියෙන්නේ D එකේ. එතකොට අපිට මම මෙතන මේ නම කොපි කරලා ගන්නම් මේ විදිහට. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් D කියලා දීලා අපේ ෆයිල් එක මේ විදිහට ගන්න. ඊට පස්සේ අපිට මෙතනින් මේක මේ විදිහට .sql කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙතනින් පාස්වර්ඩ් එක ඉල්ලනවා. ඉතින් කලින් අපිට ඇවිල්ලා නැත්තේ SQL කියන එක නැති හින්දා ඊට පස්සේ අපිට මෙතනින් මේක එක්සිකියුට් කරනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනින් ගිහින් බලපුවම අපේ කිසිම data ගන්න නැහැ රණමින් ස්කූල් එකේ. ඊට පස්සේ අපිට මෙතනින් මේක රිෆ්‍රෙෂ් කරන්න පුළුවන්. රිෆ්‍රෙෂ් කරාට පස්සේ අපිට අපේ data ටික table ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි tables වලට ගිහලා බලමු අපේ table වල data ටික තියෙනවද කියලා. ඔව් අපේ table වල data ටිකක් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපේ question set එකේ 50 වෙනි question එක